සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට පෙන්වන්න දන්නේ ලංකා ස්ටයිල් එකට කොහොමද එග් ඔම්ලට් එකක් හදාගන්න කියලා. අපි එනම් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම ඔම්ලට් එක හදාන්න ලෑස්ති කරන් තියෙනවා. බිත්තර 4, කෑලියට කපාගත්තු තක්කාලි, මාළු මිරිස්, රට ලුණු, අමු මිරිස්, කරපිංච, උම්බලකඩ, තෙල් අවශ්‍ය නම් පොඩ්ඩක්, ලුණු කුඩු, ක්‍රෂ් කරගත්තු තලාගත්තු ගම් මිරිස්, කුරුදු පොතු, එනසාල්, ඒත් එක්කම කෑලි මිරිස්. මේ දේවල් තමයි අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින් මේ වගේ පෑන් එකට තෙල් ටිකක් දාගෙන තෙල් ටික හොඳට රත් කරගන්න ඕනේ. තෙල් ටික රත් වුණාට පස්සේ දැන් මේකට කුරුදු එනසාල් දාගෙන පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. මම කුරුදු එනසාල් දාගත්තේ මේ බිත්තරයට හොඳ සුවඳක්. ඒත් එක්කම අර බිත්තර වල තියෙන පිළිකඳ නැතු යන්න. මේ බිත්තරේ කලවම් කරන්න ඉස්සෙල්ලා මේ කුරුදු එනසාල් ටික අයින් කරගන්න ඕනේ. දැන් ඊළඟට දාගන්න ඕනේ කරපිංච. ඒත් එක්කම අමු මිරිස්. දැන් ඊට පස්සේ දාගන්න ඕනේ රට ලුණු, ඒත් එක්කම මාළු මිරිස්. දැන් මේක හොඳට කලවම් කරගෙන විනාඩි 2ක් විතර පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. ලුණු ටික ටෙම්පරාදු වුණාට පස්සේ දැන් ඊළඟට දාගන්න ඕන තක්කාලි ටික. මේ තක්කාලි ටිකත් හොඳට කුක් කරගන්න ඕනේ. මේකේ තියෙන වතුර ටික අයින් වෙනකම්. තක්කාලි ටිකත් මේ වගේ හැදීගෙන එනකොට දැන් මම ඊළඟට මේකට දාගන්නවා කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, ඒත් එක්කම ලුණු කුඩු තවසර වලට දාගන්න මේක හොඳට කලවම් කරලා ගන්න ඕනේ. දැන් ඊළඟට මේකට දාගන්න ඕනේ උම්බලකඩ කෑලි ටික. උම්බලකඩ ටිකක් දාගෙන මේක හොඳට කලවම් කරගන්න ඕනේ. මේ ඔම්ලට් එක හදනකොට අනිවාර්යයෙන්ම උම්බලකඩ දාගන්න ඕනේ. මේ උම්බලකඩ වලින් තමයි ඔම්ලට් එකට නියම රසක් එන්නේ. දැන් තක්කාලි ටිකත් හොඳට කුක් කරලා තියෙන්නේ. දැන් මේ බිත්තරේ හොඳට බීට් කරගන්න ඕනේ. දැන් තක්කාලි එකත් හොඳට හැදිලා තියෙන්නේ. දැන් ලිපේ ගින්දර හොඳට මඩු කරගෙන මේ බිත්තර මිශ්‍රණය දාගන්න ඕනේ. බිත්තර මිශ්‍රණය දාගත්තට පස්සේ මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ.
මේ විදිහට බිත්තරේ හොඳට කලවම් කරගත්තට පස්සේ දැන් මේක පියනකින් වහලා අඩු බින්දරෙන් මේක තෙවැත්තම කුක් කරගන්න ඕනේ. දැන් බිත්තරේ දෙපැත්තම හොඳට කුක් වෙලා තියෙන්නේ. දැන් මේක වෙනම් ප්ලේට් එකකට දාගෙන අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඊටම රසවත් විදිහට ශ්‍රී ලංකන් ස්ටයිල් ඔම්ලට් එකක් හදාගන්නේ. ඉතින් ඔයගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.